තමුසෙට බඩගිනිද? මම චුයින්ගම් එකක් නෙමෙයි යකෝ. බලපන් දැන් මගේ හැටි නාකි වෙලා වගේ. කටේ දාගෙන හපන්න එපා යකෝ. දැන් උඹේ කටත් නිල් පාටයි. වැරදි කරන්නේ තමුසේ. ගෙවෙන්නේ මම. දැන් මගේ බාගයක් නෑ. මම කඩුවක් නෙමෙයි යකෝ. ඉරි අඳින්න විතරක් පාවිච්චි කරපන්. කැරකැවිලා කැරකැවිලා මට දැන් වමනෙට වගේ. ඔක නවත්තපන්. මූඩි ඇරලා දාලා ගියා නේද? දැන් මම වේලිලා මැරෙනවා. මට හුස්ම ගන්න බෑ. මේකේ තව පැන්සල් ඔබන්න එපා. මාව අතේ ගා ගන්න එපා. දැන් මගේ කටත් ඇලවිලා තියෙන්නේ. ගිය සතියේ බත් තාම මගේ බඩේ. මේක අයින් කරපන්. තව එක පාරක් බිම දැම්මොත් මම පුපුරනවා හරිද? මගේ සිප් එක කැඩෙන්නයි යන්නේ. තව පොත් දාන්න එපා යකෝ. මඩ පාගලා මගේ මූණ දිහා බලන්න එපා. තේරුණාද යකෝ? ඒ ළඟට ඕනේ මොකද්ද කියලා පහලින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එකට ලයික් කරලා ෂෙයාර් කරන්න.